හරි කොහොමද ළමයි කාලයකට පස්සේ මම අලුතෙන් වීඩියෝ සීරීස් එකක් ස්ටාර්ට් කරන්න හදන්නේ. ඉතින් මම මේකෙදි හදන්නේ ඔයාලගේ MCQ 50 A level ICT වල MCQ 50න් අන්තිම හරිය දෙන MCQ 10 ගොඩ දා ගන්න නම් ඔයාලා දැනගෙන ඉන්න ඕනේ Python කියන පාඩම. ඉතින් මේ Python පාඩමෙන් තමයි අන්තිමටම තියෙන MCQ 8ක් 10ක් වගේ ප්‍රමාණයක් එන්නේ. ඉතින් ඔයාලා විභාගෙදී A එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාලට MCQ 10ක් අතහැර ගන්න බෑ. ඒක අනිවාර්යයෙන්ම කළ යුතු ප්‍රශ්න ටිකක්. ඉතින් අපි සාපේක්ෂව බැලුවොත් ළමයි ගොඩාක් අමාරුවෙන් උත්තර ලියන ප්‍රශ්න ටිකක් තමයි මේ MCQ අන්තිම MCQ 10. මොකද Python පාඩම ගොඩාක් තැන්වල හරියට කෙරෙන්නේ නැහැ. ඒ නිසා ළමයින්ට ලොකු ස්ට්‍රගල් එකක් කරන්න වෙනවා මේ අන්තිම MCQ 10 කරන්න. ඉතින් කොහොමත් ඔයාලා A level එක්සෑම් එකට ඉඳගෙන ඉන්නකොට අන්තිම හරිය ලොකු පීඩනයක් එක්ක තමයි උත්තර ටික ලියන්න තියෙන්නේ. ඒතර කොහොමත් මේ පාඩම හරියට ඔයාලට සෙට් වෙලා තිබුණ නැත්තම් ඉතින් උත්තර ටිකට ටක් ටික් ටුක් කරලා තමයි උත්තර ලියන්න හදන්නේ. ඉතින් එහෙම අසරණ වෙන්නේ නැතුව A level වල Python පාඩමේ MCQ ටික කොහොමද හරියටම හරි උත්තරේ ගන්න විදිහට ගොඩ දාගන්න කියන එක තමයි අද මම කියලා දෙන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ දිගටම ඔයාලා හිටියොත් ඔයාලට Python වල ප්‍රශ්න ටික හොඳට කරගන්න පුළුවන් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. රයිට්. ඉතින් අද මම කරන්න හදන්නේ එක ප්‍රශ්නයක් අරගෙන ඒක වටේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් තියරිස් ටිකක් කියලා දීලා එක MCQ එකක් ගොඩ දාගන්න හැටි. ඉතින් අද මම තෝරගත්තා 2021 A level ප්‍රශ්න පත්‍රයේ Python ගානක් මම ඔයාලට ඒක කරන විදිය දැන් කියලා දෙන්න. රයිට්. හරි. මේ තියෙන මම සිලෙක්ට් කරගත්ත ප්‍රශ්නේ. ඉතින් මේ පාඩම Python පාඩමේ for loop හා බැඳිච්ච ප්‍රශ්නයක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් දැන් Python පාඩම ගත්තහම ඔයාලට ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඇත්තම ගත්තොත් A level syllabus එකේ ලොකුම පාඩම Python පාඩම. නමුත් මේකේ තියෙන පොඩි ට්‍රික්ස් ටිකක් ඒ ටික හරියට ඔයාලා අධ්‍යයනය කරොත් හරියට අල්ලගත්තොත් මේක ලොකු වෙහෙසක් නැතුව ඇත්තටම කිසිම දෙයක් පාඩම් කරලා මහන්සි වෙන්නේ නැතුව මේ MCQs එක කොට දාගන්න පුළුවන්. මොකද ඇත්තම කතාව කිව්වොත් ICT කියන්නේ ප්‍රැක්ටිකල් සබ්ජෙක්ට් යන්නේ. ඉතින් මේකේ පාඩම් කරගෙන ගිහිල්ලා කටපාඩම් කරලා යන සිස්ටම් එකකට ගියොත් ඔයාලට ඉතින් C එකකින් එහාට යන්න බැරි වෙනවා. රයිට්. අපි වැඩි වැල්වට අරන් ඕනේ නැහැ. අපි කෙලින්ම වැඩේට බහිමු. රයිට්. අපි මෙතන තියෙනවා කෝඩින් ලයින්ස් කිහිපයක්. මම ෆස්ට් ලයින් එකේ නම් ලයින් බයි ලයින් එක්සිකියුට් කරගෙන යන විදිහ ඔයාලට කියලා දෙන්න. රයිට්. මෙතන තියෙනවා s equal 1. දැන් මොකද්ද මේ s කියන්නේ? මොකද්ද equal 1 කියන්නේ? රයිට්. s කියන්නේ integer කියන data type එකේ variable එක. දැන් මම කොහොමද කියන්නේ s කියන්නේ integer variable එකක් කියලා. රයිට්. ඔයාලට පේනවා මෙන්න මෙතන value එක. මේ value එක 1යි. රයිට්. මෙතන තියෙන්නේ integer value එකක්. ඉතින් ඇත්තටම මොනවද integer values කියන්නේ? integer එකක් කියන්නේ positive or negative full numbers. එහෙම නැත්නම් ධන හෝ ඍණ පූර්ණ සංඛ්‍යා. එතකොට මේ පැත්තේ තියෙන්නේ right side එකේ තියෙන value එක integer එකක් නිසා මෙන්න මේ variable එකත් integer. එතකොට මම සාමාන්‍යයෙන් variable එකක් දැක්ක ගමන් මෙන්න මේ වගේ පොඩි basket එකක් අඳිනවා. ඉතින් මේ basket එකට මම නම දෙනවා s කියලා. ඉතින් initially s ගේ value එක 1යි. right. ඊට පස්සේ තමයි අර අපි කියපු අමාරු කාර්යය එන්නේ. මොකද්ද? for loop එක. ඉතින් for loop එකක් කියන්නේ මොන හරි items ටිකක් item count එක ඉවර වෙනකම්ම iterate කරන්න තියෙන එකක්. ඇත්තටම මේක loop එකක්. එක තැන එයාගේ condition එකක් true වෙනකන් එහෙම නැත්නම් එයාගේ තියෙන items ටිකක් ඉවර වෙනකන් එක තැන loop කර කර ඉන්න තමයි තියෙන්නේ. right. ඉතින් මේ for loop එකේ අපිට range කියන function එක use කරන්න කියලා තියෙනවා. ඉතින් range 1 to 10 කියලා තියෙනවා. range 1 to 10 කියලා කියන්නේ 1 සිට 9 දක්වා තියෙන සංඛ්‍යා ටික තමයි iterate කරන්න ඕනේ. ඉතින් මෙතන 10 කියලා තිබ්බට අපි 10 කියන එක මේ range එකේ අයිති number එකක් විදිහට ගන්නෙ නැහැ. එතන 10 කියන එක තියෙන්නේ range එකෙන් එළිය. එතන අපි මෙතනදී ගන්න ඕනේ 1 සිට 9 දක්වා තියෙන සංඛ්‍යා ටික. 1 2 3 4 5 6 7 8 9 කියන numbers විතරයි අපි iterate කරන්න ගන්න. right. ඉතින් අපි first iteration එක පටන් ගමු. first iteration එකේදී
I කියලා එක්කෙනෙක් ඉන්නවා දැන් අපිට මේ loop එකේ item by item ඉස්සරහට යන්න. ඒතර I කියන එක්කෙනා මම මෙහෙම එයත් integer type variable එකක් ඔන්න first iteration එකේදී මම ගන්නවා number 1 එක. මොකද මෙයා යන්නේ එකේ ඉඳන් 9 වෙනකන්. ඉතින් මම number 1 එක ඔන්න first iteration එකට ගත්තා. ඊට පස්සේ තියෙනවා අපිට if condition එක. if condition එකකදී if condition එකක් true වුණොත් if condition එක මොකක් වුණොත්ද if එක true වුණොත් අපිට යන්න පුළුවන් if condition එකේ body එක ඇතුළට. බැරි වෙලාවකත් if එක false වුණොත් අපිට body එක ඇතුළට යන්න බෑ. අපිට යන්න වෙනවා else if එක ඇතුළට. ඉතින් else if එක true වුණොත් අපිට else if එකේ body එකට ගිය හැකි. ඉතින් if එකයි else if එකයි ඔක්කොම false වුණොත් අපිට තවත් condition එකක් තියෙනවා else එකක්. right? එහෙම වුණොත් අන්තිමටම else එකේ body එකට යන්න පුළුවන්. right? මම මේ arrows ටික මකන්නම්කෝ. හරි. අපි බලමු දැන් කොහොමද මේක කොට දාන්නේ කියලා. දැන් I ගේ first value එක අපි දාන්නවා I equal 1. then මෙතන check කරනවා 1 less than 5. 1 less than 5. 1 less than 5 කියන්නේ condition එක true නේද? right? අපි දැම්ම condition එක true කියලා. condition එක true වුණොත් මම කලින් කිව්වනේ condition එකක් if එකේදී true වුණොත් අපිට if එකේ body එක ඇතුළට යන්න පුළුවන්. right? මෙතන තියෙනවා දැන් s equal s into I. s කියන එක්කෙනා සමාන වෙනවලු s එකේ value එක I එකෙන් වැඩි කරලා. දැන් බලමු s කියන්නේත් එකයි I කියන්නේත් එකයි. එතකොට 1 into 1 කියන්නේ ඒත් එකයි. එතකොට s ගේ new value එක මේ කලිනුත් එක තමයි තිබුණේ. එයා ආයෙත් එකයි කියලාම replace වෙනවා. right? මේ equation sign එකේ equal sign එකෙන් right side එකේ තියෙන result එක තමයි අපි හැමතිස්සෙම left side එකේ තියෙන variable එකට assign කරන්නේ. right side එකේ තියෙන values ටික තමයි left side එකේ තියෙන variable එකට assign කරන්නේ. right? අපි මේක දාගෙන ඔහොම ඉස්සරහට යන්කෝ. හරිද? ඉතින් if එක true නිසානේ අපි if එක ඇතුළට ආවේ. අපි දැන් ඒ නිසා else if එකටවත් else එකටවත් යන්න ඕනේ නැහැ. right? ඉතින් else එකටවත් යන්නේ නැතුව අපි break එකට යනවද? break එකට යන්න බෑ. ඇයි? break එක තියෙන්නේ else එක ඇතුලේ. right? එහෙනම් අපි දැන් print s කියන එකට යනවද? බෑ. print s කියන එකට යන්නත් බෑ. හේතුව අපිට මේ for loop එකෙන් එළියට එන්න නම් for loop එක iterate වෙලා ඉවර වෙන්න ඕනේ. එහෙම නැත්නම් for loop එකේ items ටික ඉවර වෙන්න. right? දැන් මෙතන items ඉවර වුණේ නැහැ. අපි තාම එක item එකයි ගත්තේ. ඉතින් මෙයාගේ items 1 2 3 4 කික දිගටම යනකම්ම මේ for loop එකෙන් එළියට එන්න බෑ. මොකද for loop එකකින් exit වුණොත් තමයි print එකට යන්න පුළුවන්. right? හරි. අපි දැන් එක iteration එකක් ඉවරයි. අපි next iteration එකට යනවා. next iteration එකේදී I ගේ value එක 2යි. right? උන් මම I කියන එක 2යි කියලා දාගන්න. right? මෙතනට ආවා 2 less than 5. එයත් true. right? true නිසා මෙතනට ආවා. S කියන්නේ මොකද්ද? 1. I කියන්නේ 2. 1 into 2. 1 into 2 කියන්නේ 2. right? එතකොට S ගේ new value එක 2යි. right? මෙහෙ යන්න බෑ කොහෙවත්. again අපිට loop වෙන්න වෙනවා. අපි ගත්ත I ට value එක new value එක number 3. 3 කියලා ගත්තා 3 less than 5. 3 less than 5 again condition එක true. true නම් මෙතනට ආවා. S into I. S කීයද? 2යි. I 3යි. 2 into 3 6. එතකොට S ගේ new value එක 6. right? මෙතනින් 6 කියලා දාගත්තා. හරි. ඊට පස්සේ අපි ආයෙත් පාරක් loop වෙන්න වෙනවා. ගත්ත number 4 ඒ කියන්නේ I ගේ new value එක 4. 4 less than 5 condition එක again true. මෙතනට ආවා S into I. S කියන්නේ 6. 6 into I 4. 6 into 4 කියන්නේ 24. then S ගේ new value එක 24. right? again loop කරා. we got the number 5. I ගේ new value එක 5. 5 less than 5. 5 less than 5 අර දන්නවා condition එක false. false නම් අපිට මෙතෙන්ට යන්න බෑ. අපි එනවා මෙතෙන්ට else if එක. else if එකේ 5 less than 8. 5 less than 8 කියන්නේ මෙයා condition එක true. 5 එක 8ට වඩා කුඩායිනේ. එතකොට condition එක true. මෙතෙන්ට ආවා. මෙතනදී කියනවා s minus I. දැන් s කීයද 24. I කීයද 5. ඒතර 24න් 5ක් ගියම 19.
right? S ගේ new value එක 19, right? else එකට යන්නේ මෙතනට යන්නේ අපි ආයේ loop එකටම ගියා. අපි ගෙනාවා ඊළඟ value එක. ඊළඟ value එක number 6. එතකොට I ගේ new value එක 6. 6 less than 5 condition එක false. else if එකට ආවා 6 less than 8 condition එක true. true නිසා මෙතනට ආවා s minus I. then 19 minus 6. 19 minus 6 කියන්නේ 13, right? 13 ගත්තා. මෙහෙට එන්න බෑ. අපි ආයෙත් for loop එකෙන් ගිහිලා item එකක් ගෙනා. අපි ගෙනාවා number 7. එතකොට 7 less than 5 condition එක false. එතනට ආවා 7 less than 8 condition එක true. s minus I. s 13 I 7. එතකොට 13 minus 6 means new value එක 6. right? again අපි ගෙනාවා අලුත් item එකක්. එතකොට 7 නෙමෙයි 8. 8 ගෙනාවා 8 less than 5 condition එක false, right? 8 less than 8. 8 less than 8, that condition also false. 8 less than 8 කියන එකත් false. අපි ආවා else එකට. s equal s plus I. දැන් අපේ s කීයද? s then 6. 6 plus I කීයද? 8. අපි 8 කියන එක අරගෙන ආවා. sorry මට පිටත කලින් දාන්න බැරි වුණා. 8 කියන එක අරගෙන ආපු නිසා තමයි මෙතනදී 8 less than 8 කියන එක false උනේ. එතකොට s ගේ new value එක 6, I ගේ new value එක 8. 6 plus 8. 6 plus 8 කියන්නේ 14. එතකොට s ගේ new value එක 14, right? මෙතනට ආවම තියෙනවා break එකක්. දැන් මම ඔයාලට කිව්වා for loop එකක items ටික ඉවර වෙනකම් loop එකෙන් exit වෙන්න බෑ. ඒක තමයි normal scenario එක. හැබැයි අපිට for loop එකේ කොහෙදි හරි break condition එකකට ආවොත් අපි එතනින් එහාට for loop එකේ item තව කොච්චර තිබ්බත් ඒවා check කරන්න යන්නේ නැහැ. break එකක් කියන්නේ for loop එකෙන් exit වෙන්න කියන එක, right? ඉතින් අපි for loop එකෙන් exit වෙනවා. exit වෙලා ඊළඟ coding line එකට යනවා. කියන්නේ for loop එක ඉවර වෙලා තියෙන ඊළඟ coding line එක තමයි print s. print කියන function එකෙන් තමයි user ට output එකක් display කරන්නේ, right? එතකොට print කරනවා s ගේ value එක. s ගේ new value එක කීයද? 14, right? එතකොට display වෙනවා අපිට screen එකේ 14 කියන value එක, right? ඉතින් මෙතන තියෙන උත්තර වලින් 6 තියෙනවා, 14 තියෙනවා, 23 තියෙනවා, 33 තියෙනවා, 121 තියෙනවා. ඉතින් ඔයාලට පැහැදිලිව පේනවා මෙන්න මේ දෙවෙනි උත්තරේ තමයි හරි. ඉතින් ඔච්චර වෙලාවක් කරන් මේක පැහැදිලි කරේ ඔයාලට මේක කොහොමද line by line execute වෙන්නේ කියන එක මට තේරුම් කරන්න අවශ්‍ය වුණ නිසා. ඉතින් ඔයාලා මේ වගේ for loops 3ක් 4ක් කරලා බලුවා නම් මෙච්චර time එකක් යන්නේ නැහැ මේ වැඩේ කොට දාගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේකෙන් පොඩි දෙයක් හරි ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට තවදුරටත් මේ වගේ Python ප්‍රශ්න වලට උත්තර අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට එහෙනම් මෙතනින් මේ වීඩියෝ එක නවත්තන්න. අපි ඊළඟ Python ප්‍රශ්නකින් ඊළඟ දවසේ හම්බෙමු. ඉතින් අදට එහෙනම් ගිලෙන්න.